ඔන්න එහෙනම් අන්තිම එපිසෝඩ් එක අරගෙන ආවා අද. මේ දැන් තියෙන්නේ මේ පේන්ට් එක ගහන්න කියලා තමයි. ටින් බොඩියක් හින්දා වැඩිය දිරුම් නෑ. ඒ නිසා පේන්ට් එක ගහන්න මට ලේසි වුණා. මුලින්ම අඩු පාර්ට් ටික පුරවගෙන පස්සේ ප්‍රයිමර් එකක් ඇප්ලයි කරගන්න තමයි හදන්නේ. ප්‍රයිමර් එක ගහන හිමීට සම්පූර්ණ ප්‍රයිමර් එක ගහගත්තා. ඊට පස්සේ පේන්ට් එක තමයි ගහන්නේ. මේ දුමුරු පාට තමයි පොතේ තියෙන්නේ. ඒ හින්දා මං දුමුරු පාට ගහන්න හිතුවේ. තද දුමුරු පාට නට් බ්‍රවුන් එක. ඊට පස්සේ ෆයිනල් ලුක් එක තමයි මේ. එහෙම්ම ඉලෙක්ට්‍රික් පැත්තත් හැදුවා ටික ටික. ලයිට් ටිකයි වැඩ කරමු නැති ටික හැදලා සිග්නල් ලයිට් බ්‍රේක් ලයිට් සේරම හදලා ඔන්න යාළු ෆයිනල් ලුක් එක. ඊට පස්සේ එන්ජිම ස්ටාර්ට් කරලා අඬ යන්නේ නෑ. හොඳටම තියෙනවා 100 එන්ජිම නම් 100 100ක් රනින් එක බලන්න ඕන. යාළුවෝ ටික ඇවිල්ලා තමයි සපෝට් එක දුන්නේ එන්ජිම ස්ටාර්ට් කරන්න. ඒකත් කියන්න එපා. මාත් ස්ටුඩන්ට් කෙනෙක්. හින්දා පොඩි සපෝට් එකක් දෙන්න ෆලෝ කරලා ලයික් කරලා. හැමෝටම බුදු සරණයි.